ගන්න ඔයාලගේ ෆෝන් එක අතට බලන්න මම මේ කියා දෙන්න යන සුපිරිම ෆීචර්ස් එක ඔයාලගේ ෆෝන් එකේ තියෙනවද කියලා. ඔයාලා යන්න ඉස්සරෝම සෙටින්ග්ස් එක උඩ ටච් කරලා සෙටින්ග්ස් එක ඇතුළට ඊට පස්සේ ඔයාලට පහතට යද්දිම බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඇඩිෂනල් සෙටින්ග්ස් කියලා අයිකන් එකක් තියෙනවා. ඒකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම ක්ලියර් ස්පීකර් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒක උඩ එකපාරක් ටච් කරපුවම මෙන්න මේ විදිහට ටැබ් එකක් තමයි බලා ගන්න පුළුවන්. ඔයාලට ඒකේ තියෙනවා play 30ක් second audio clean the speaker කියලා. මේක 3-4 පාරක් දාන්න කියලා තියෙන්නේ. මේකෙන් වෙන්නේ ඔයාලගේ ස්පීකර් එකේ ඩස්ට් එක ගිහිලා කාලයක යද්දි ඩස්ට් එක ගිහිලා රැඳෙනවා. මේකේ දැලක් තියෙනවා. දැලට මෙහායින් හරි රැඳෙනවා ඩස්ට් එක ගිහිල්ලා. ඒ ඩස්ට් එක එළියට යවන්න තමයි මේ ෆීචර්ස් එක මේ ෆෝන් එකට දීලා තියෙන්නේ. මේක Redmi phone එකක්. ගොඩාක් ෆෝන් වල මේ ෆීචර්ස් එක තියෙනවා. මේකෙන් ඔයාලට වෙන්නේ මේකෙන් දෙන මේ ස්පීකර් සවුන්ඩ් එකත් එක්ක මේකේ තියෙන ඩස්ට් එක ඔක්කොම එළියට එන එක තමයි වෙන්නේ. අපි මේක එකපාරක් try කරලා බලමු. ඔයාලට ඒ වගේම තව විදිහකින් මේක හොයාගන්න පුළුවන්. ඔයාලා මේ විදිහේ සෙටින්ග්ස් එකක් නැත්තම් ඔයාලා මේ විදිහට සෙටින්ග්ස් එකට යන්න මෙතන තියෙනවා සර්ච් බාර් එක. ඒකේ ඔයාලා ටයිප් කරගන්න ක්ලීන් ස්පීකර් කියලා. මේ විදිහට ක්ලියර් ස්පීකර් කියලා ටයිප් කරගත්තාම මේ විදිහට යටින් එනවා ක්ලියර් ස්පීකර් කියලා සෙටින්ග්ස් එකේ. එතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක තියනවද කියලා. අපි දැන් මේක try කරලා බලමු එකපාරක්. හරි, ඔය විදිහට තමයි මේක වැඩ කරන්නේ. මේක 3-4 පාරක් try කරන්න කියලා දාන්න කියලා තියෙනවා. ඒ වගේම එයාලා කියලා තියෙනවා මේකෙන් එන හුලම් පාරෙන් ඉටි පන්දමක් නිවන්න පුළුවන් කියලාත් කියලා තියෙනවා. ඔයාලා try කරලා බලන්න. ඔයාලා කමෙන්ට් එකක් දාන්න යන්න මේ ෆීචර්ස් එක ඔයාලගේ ෆෝන් එකේ තියෙනවද කියලා.